जन्मादि साकच्छाव आरंभ करनवा मम समानरत्न प्रिय प्रतिहित निर्धारकी संघ में सभापति एवगेम सौख्य सेवा वृत्ति समिति एकमुत्वे समखेंदुमुकर एवगेम रवि कुमदेश सहोदरयात् मे मादि साकच्छावट संबंध वेला इन्नवा एवगेम वैद्य बेल्लन महात्म्या संबंध वीमट नियमितव इन्नवा विमादि साकच्छाय मूलिक आरम्भण वेन्ने वर्तमान कोविड तत्व पिलिबंदव अदहस प्रकाश करीम अभी देखा अभी मैत कोविड इतिहासे एक अवस्थावक सनिटुहन करा ये दावस ये तमाई पलवेनी वतावट राटे मरण देशीय इक्मोवा गया दिनकट सिद्धवन्नाव मरण देशीय संख्या इक्मोवा गया देशीय नमयक वार्ता हुना इवगेम अनिप्रत्यंग अभी देखा रोगीन के संख्या लक्ष हतर सीमा इक्मोवा गया इयर दहायट वार्ता करपु दत्तानु हार लक्ष दोस दास तुंसी हत्यावक बवट परिवर्तने वेनवा अपी रटे कोविड रोगीन के संख्या इवगेम मरण संख्या अट दास एकसी हत्त पह दक्वा वर्धने वेला तीनवा अट दाह कोविड वलिन मिय गिहिल्ला तीनवा मेक सरल कारणयक् तमा बरबरल तत्त्वय इवगेम अपी दक्का अभी लॉकडाउन एकक इन्ने तावकालिक रटवैसीमक इन्ने तावकालिक रटवैसीमक नम अभी कियला तियेनवा मे मे कारण तृप्त कल युतुयि कियला विद्यानुकूलव अपि इल्लुवे साइंटिफिक लॉकडाउन एकक नमुत आंडुव दीला तियेन्ने सरप्राइज पॉलिटिकल लॉकडाउन एकक इतिन मेक कनगाटुवट कारणयक् लॉकडाउन एक विद्याव तमयि उपरिम रोगीन सोया गैनीम रोगीन निरोधायनय किरीम सह रोगीन्ट प्रतिकार किरीम अवसानित रोगीन वेन किरीम रोगीन वेन किरीम किन कारण तमयि एक साइंस एक विद्या रोगीन वेन नकोरोत अनित अयट बोवेन एक वलक्वन्न बै एक निसाय अपि किव्वे एलिये एदन लक्ष्यक हदन्न पीसीआर दवसर लक्ष्यक करन्न एतोट हम्बेन रोगीन लक्ष देकहमारक तुनक 70%ක් रोग लक्षण नैति अय एकोल्लो निवेश्वल निरोधायनय करन्न इतुरु 25% एलिये हदन मध्यस्थानवल इंटरमीडियट सेंटर्स वल अत्रमेदि मध्यस्थान वलट सामान्य प्रतिकार देन्न अमार रोगी इन्ने 5% ए 5% रोहल पद्धति रोहल वलट दाला प्रतिकार करन्न गिया नमुत मे संकल्पे अद वेनकोट आंडु क्रियात्मक करन्ने नै आंडु लेट्टुंट भयायि रोगीन लक्ष्यक देकक होया गत्तोत एकट मुण देन्ने कोहमद रोहल वल तत्वे कडंग वेटे मेक दरा गन्न बेरि वेयि अंतिमट देशपालन प्रश्नयक् वेयि कियन अदहसक आंडुट तीन बव तमा अपिट पेन्न तियेन्ने नमुत मेक देशपालन प्रश्नयक् नेमेयि एहेम करगन्न एपा मेक मेक सौख्य प्रश्न देशपाल नायकत्व दिन्न सौख्यांश अदहसट अणु मेकिंग गुडेन इक करवदावत मेकिंग गुडेन बे इक सौख्य शेषे वृत्ति समिति विधि सौख्य कार्य मन एक लक्ष पनसदा लास्ती कोविड मारे अट मूनदील मेरा अट बेरगन जनता बेरगन ये वेडविंग लक्ष दिख तुन मे लक्ष हतरपहावा सौख्य शेषे कलमनाकरण करण नम मेक व्यंकरगेन हरगेट करन मनोमूलिक लॉकडाउन के प्रतिफल तैलनेसराल इसराल दिगम सीट हटकट सीट हटकट एन दीला දැන් ඊශ්‍රායලයේ දිගින් දිගටම කොරෝනා ගෝවෙමින් තියෙනවා. තත්ත්වය නරකයි කියලා ඊශ්‍රායලය අය කියනවා. කොරෝනා 8000 දවසකට 8000 කොරෝනා රෝගීන් වාර්තා වෙනවා. ලක්ෂ 86 ජනගහනය. ඒක හිතා ගන්න පුළුවන් එන්න දෙකම 78%කට දීලා ජනගහනයෙන් කොරෝනා දවසකට 8000ක් එනවා. ඒතර ඒගොල්ලෝ හොයලා බැලුවම ඇයි මේ කියලා ඒගොල්ලෝ කියන්නේ එන්නත් කරන්නේ 100%ක්ම ඒගොල්ලෝගේ සාර්ථක නැහැ. හැබැයි ලෝකේ වැඩිපුර වෙන්නත් දීපුරට අපි नमते प्रश्न अत्यन एन दिगम दीप मेरे नणित अभी समाज ग्रस्त भाव मेलिम आदि अणिकुत कारण हरगिट क्रियात्मक नौकरी मनीषा या बिट मे नवत रोगी मुनगहिम सिद्धवेला इलाटे अपे प्रत्यंग अपेराटे मरण हद्दा सत्य पणा सिद्धवना आगोस्त विसी हतर वेड़ा विनकोट सौख्य शेषे दत्ता हद्दा सत्य पण एकसी अणुअट दिन मेरीलती है इन्ना दिखम गता है इन्ना दिखम गता एक अणुअट मुये गिलती है एक इन तक गता है नमसी हदली सदरक मुये गिलती है इतना हद्दा सत्य पण है दाह एक दास
දෙසියකට ආසන්න ප්‍රමාණයක් 1250කට ආසන්න ප්‍රමාණයක් මැරිලා තියෙන්නේ. එක්කෝ එක එන්නතක් ගත්තා, එක්කෝ එන්නත් දෙකම ගත්තා. එන්නත් දෙකම ගත්තා අයත් 198ක් මිය ගිහිල්ලා තියෙනවා. ඒතර හිතා ගන්න පුළුවන් එන්නත් දෙකම ගත්තා කියලා 100%ක් මේ රෝගයෙන් වළකින්න හේතුවක් වෙන්නේ නැහැ. ඒක නිසා මේකේ අනතුරක් තියෙනවා. ඒ අනතුර නැති කර ගන්න නම් කොවිඩ් මර්ධනය කරන්න නම් එන්නත් කරන්නේ අත්‍යවශ්‍යයි. සමාජ දුරස්ථභාවය අත්‍යවශ්‍යයි. ආරක්ෂිත මාස්ක් එකක් පැළඳීම අත්‍යවශ්‍යයි. ඒ වගේම ලොක්ඩවුන් වැනි රෝගීන් වෙන් කරන ක්‍රියාදාමයන් අත්‍යවශ්‍යයි කියන කාරණය අවධාරණය කර ගන්න ඕන. ඒවෙන් බැහැරව කටයුතු කරනවා නම් මේකට උත්තරයක් නැහැ. ඒත් එක්කම අනිත් පැත්තෙන් තියෙන කාරණා කීපයක් තියෙනවා. කොළඹ නගරය, කොළඹ දිස්ත්‍රික් ඉතාම අනාරක්ෂිත භාවයට තත්ත්වයට පත් වෙලා තියෙනවා. වැඩිපුරම මරණ වාර්තා වෙන්නේ කොළඹ. ඒ වගේම වැඩිපුරම රෝගීන් වාර්තා වෙන්නේත් කොළඹ. දැන් පළවෙනි රැල්ලේදී කොළඹ රෝගීන් වාර්තාව 174යි. දෙවෙනි රැල්ලේදී රෝගීන් වාර්තාව 32123යි. තුන්වෙනි රැල්ලේදී පෙරේද දවස වෙනකොට කොළඹින් වාර්තා වෙන රෝගීන් 58516යි. රෝගීන් 58516යි. මුළු එකතුව කොළඹ ලක්ෂයට ආසන්නයි 90813යි. ඒක හිතා ගන්න පුළුවන් කොළඹ තත්ත්වය. කොළඹ එන්නත් ගැහුවට 30ට වඩා වැඩියටත් ගැහුවා, 60ට වඩා වැඩියටත් ගැහුවා, හැමෝන්ටම ගැහුවා. නමුත් අද වෙනකොට ආරක්ෂිත උත්තරයක් හදාගන්න අපට හැකියාවක් ලැබිලා නැහැ. දැන් මරණ ගත්තම කොළඹ සිද්ධ වෙලා තියෙනවා මරණ 2442ක්. 2442ක්. ඊළඟට අගෝස්තු 6 වෙනිදා ඉඳන් 13 දක්වා මේ සතියක් කාලයක් ඇතුළත අගෝස්තු 6 සිට 13 දක්වා කොළඹ සිද්ධ වෙලා තියෙන මරණ 518ක්. समस्त मरण संख्या 160ක් කොළඹ. සතියකට මරණ 518යි समस्त මරණ සංඛ්‍යාව 160ක් කොළඹ. හිතා ගන්න පුළුවන් තත්ත්වය. වවුනියාවේ මරණ 4යි වාර්තා වෙන්නේ මුළු රැල්ලටම. පළවෙනි රැල්ල, දෙවෙනි රැල්ල, තුන්වෙනි රැල්ලටම මරණ 4යි වාර්තා වෙන්නේ. තුන්වෙනි රැල්ලේදී එක මරණයක්වත් වාර්තා වෙන්නේ නැහැ. ඒක නිසා කොළඹට බරපතල අවධානයක් දීලා වැඩ කරාට ඒකේ ප්‍රතිඵලය අඩුයි කියන කාරණයක් කියන්නට ඕන. ඒකෙන්ද ඒක ප්‍රශ්නයක් විදියට තියෙනවා. අනිත් පැත්තෙන් අපි දැක්කම ජාතික ඖෂධ තත්ත්ව පාලන අධිකාරියේ දත්ත ගබඩාව පිළිබඳ ප්‍රශ්න. මේක ඉතාම බරපතල ප්‍රශ්නයක්. මේක කුමන්ත්‍රණයක්ද කියන කාරණය පිළිබඳව අපටත් ප්‍රශ්නයක් තියෙනවා. දැන් අර දත්ත මේ වැරදි විදියට එක සැරයක් වාර්තා කරා කියලා මරණයක 111ක් වාර්තා වෙච්ච අවස්ථාවේ මේ එක අපේ අධ්‍යක්ෂවරයෙක් කිව්වත් කරා. නමුත් මේ වගේ කාරණාවලට ඉතාම ඉක්මන් උත්තර හොයාගන්න ඕනේ සෞඛ්‍ය මාත්‍යාංශ ආණ්ඩුවක් විදියට. දැන් ජාතික ඖෂධ පාලන අධිකාරිය දත්ත ගබඩාව මැකිලා. හරි? 2 ටෙරාබයිට්. ටෙරාබයිට් දෙකක දත්ත මැකිලා කියන කාරණය ඔප්පු කරගෙන තියෙනවා. මේක ඉතාම බරපතල ප්‍රශ්නයක්. දැන් මේකෙදී ඖෂධ ලියාපදිංචියට දීපු ලිපිගොනු විවිධ සමාගම් ඖෂධ ලියාපදිංචි කිරීමසදා දීපු ලිපිගොනු මැකිලා ගිහිල්ලා තියෙනවා. ඒව අතුරුදහන් නැහැ. ඊළඟට ව්‍යාපාරික රහස් ඒව ඇතුලේ තියෙන. දැන් පිටරටවල ඒගොල්ලෝගේ සමාගම් වලින් ගෙන්න ගන්න ඒවා ෆයිල් පිටින් තමයි මේකට දීලා තියෙන්නේ. මුකුත් නැහැ දැන්. රහස්‍ය ලිපිගුණත් අතුරුදහන් වෙලා තියෙනවා. රහස්‍ය ලිපිගුණත් අතුරුදහන්. එතකොට මේක ඊටාම බරපතල තත්ත්වයක්. හරි මේකෙන් කාරණා දෙකක් වෙන්න පුළුවන්. එකක් තමයි රටේ ඖෂධ හිඟයක් ඇති වෙමි අවධානමක් තියෙනවා අනාගතයේදී. ඉතාම උදුරේදී ඖෂධ හිඟයක් ඇති වෙන්න පුළුවන්. දෙක මේ ඖෂධවල මිල ඉහළ යෑමේ අනතුරක් වෙන්න පුළුවන්. මොකද අපි හිතමු එක ඖෂධයක් දෙකක් එක ඖෂධයක් ගේන සමාගම් 1යි 2යි තියෙනවා. එතකොට ඒ සමාගම් දෙක දෙන මිල ගණන් වලට ඖෂධය ගන්න වෙනවා. නමුත් තව ඖෂධ සමාගම් ලියාපදිංචියට ඉල්ලනකොට ඒවට දුන්නොත් තරගකාරීත්වයේ උඩ මිල බහිනවා. මිල පහළට එනවා. නමුත් දැන් මේ ඖෂධ සමාගම් වල ඉල්ලීම් ලිපිගනු මැකිලා නම් ඒව හොයාගන්න නැත්තම් ඒව නැවත ඉදිරිපත් කරන සෑහෙන කාලයක් යනවා. මැකිලා නම් තරංගයක් ඇති වෙන්නේ නැහැ. එතකොට එක ඖෂධයක් එක උපකරණයක් මොකක් හරි එකක් උඩ අර එක සමාගමක් හෝ දෙකක් දෙන මිලට අපට ගන්න සිද්ධ වෙනවා. රටේ ජාතික ධනය විනාශ වෙනවා. ඖෂධ හිඟයක් ඇති විය හැකි. ඖෂධ සහ උපකරණ වල ශල්‍ය උපකරණ වල මිල යා ඉලේ ඉහළ යා හැකි. මිල ඉහළ යා හැකි. හැබැයි මේක එච්චර ගාණක් නැහැ මං හිතන්නේ ආණ්ඩුවට.
මොකද මේ දැන් මේක සීඇඩියකට දීලා කියලා කියනවා. නමුත් කවදා මේක පරීක්ෂණය අවසන් කරන්න පුළුවන් වෙයිද? අවසන් කරා CID එකේ මාතෘකාව නම් මේක හොයාගනි. ඒකનો මේක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. මේ හොයාගත්තාන් පස්සේ මේකට අවශ්‍ය ප්‍රතික්‍රමයක් කරයිද කියන කාරණේ පිළිබඳව ප්‍රශ්නයක් අපිට තියෙනවා. දැන් මිල ඉහළයන් ප්‍රශ්නයක් නෙමෙයිනේ. බලලකෝ සීනි මිල. සීනි රුපියල් 80කට දෙන්න කියලා තමයි 725කින් බද්ද අඩු කරේ. 750 දෙන්න බද්ද 25කට අඩු කරා 80කට දෙන්න. 80කට පාලන මිලක් ගැහුවා. දවස් දෙකකින් පාලන මිල අයින් කරා. අද සීනි 220යි. ඇමතිවරයාවිලා කියනවා අපිට කරන්න දෙයක් නැහැ. රුපියල් 80කට දෙන්නම් කියමු. සීනි 220 මිනිසුන්ට ගන්න සිද්ධලා තියෙනවා. ඉතින් ඒවට ගාණක් නැත්නම් ඉතින් ඖෂධවල මිල ඉහළ ගියාම මොකද්ද තියෙන ගාණ? දැන් ඖෂධ වර්ග ගණනාවක 10%කින් විතර වගේ මිල ඉහළ ගියා ගිය සතියේ. නමුත් මුකුත් ප්‍රශ්නයක් නැහැ. ආණ්ඩුවට වගේ වගක් නැහැ. මිල පාලනයක් දාන්නේ නැහැ. දැන් සීනි වලට මිල පාලනයක් දාන්න බෑ. 81 220 වුණා. 100 140 කින් වැඩි වෙලා. 10%කින් 15%කින් වැඩි වෙනවා නම් ගමන් නැහැ. ඔය කලින් ගෙනාපු සීනිනේ ඔය දෙන්නේ. නැව්වල වමේ මූදේ තියාගෙන ගෙනාපු සීනි අර බද්දාඩු කරු ඊට පස්සේ මම ඇතුළට ගත්තේ. ඉතින් එහෙම ගාණක් නැති රාණ්ඩුවක් බවට මේක පරිවර්තන වෙලා තියෙනවා කනගාඩුයි. ඉතින් ජාතික ඖෂධ පාලන තත්ත්ව අධිකාරියේ දත්ත ගබඩා මැකියාව බරපතල ප්‍රශ්නයකට ප්‍රශ්නයක් ඇති විය හැකි කාරණයක් වහම මේකට මේක පරීක්ෂණය කරලා මේකට අවශ්‍ය පිළියම් මෙදීම සහ වගකීම්වත්තන දඩුවම් දීම ආණ්ඩුවේ සෞඛ්‍ය බලධාරීන්ගේ වගකීමක් කියන කාරණය අවධාරණය කරන්න ඕන. අනිත් එක අපිට මේ පෞගිය සති ආරංචිච්ච කාරණයක් තමයි මේ කොරෝනා බිස්නස් එකක් කරගෙන ඉන්න උඟක් අය. කොරෝනා බිස්නස් එකක් කරගෙන ඉන්න. දැන් බලන්න PCR ටෙස්ට් එකක් කරන 6500ක් ඕන. කලින් මේක 5500ටත් තිබුණා. මිල පාලනයෙන්දම 6500 කියලා දැන් 5500 6500 වෙලා තියෙනවා. ඊට වඩා වැඩි ගණන් වලටත් තිබුණා. ඒක 6500 දෙන්න ඕන කියලා ආණ්ඩුව කිව්වා. නමුත් සමහර තැන් වල එහෙම දෙනවද කියන ආකාරයෙන් බලන ප්‍රශ්නයක් තියෙනවා. රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක රුපියල් 2000යි. ඉන්දියාවේ මේක රුපියල් 200යි 300යි. ඒවා ඉන්දියාව හැමතැනම තියෙන සුලබයි. ලංකාවේ එහෙම නැහැ. ඉතින් අද මේ සමහර පෞද්ගලික රෝවල් මේ වගකීමෙන් කියන්නේ කලින් කොරෝනා වලට පෙර රෝගියෙක් ඇතුළත් කරන්න ඕන රුපියල් 20000ක් වගේ මුදලක්. රුපියල් 20000 දීලා රෝගියා ඇතුළත් කරනවා. ඊට පස්සේ තමයි එයාට ගන්න ප්‍රතිකාර සල්ලේකාර මො වෙන යම්ෝ කාරණාවට බිල අවසානෙ දෙන්නේ. බිල හැදලා දුන්නාන් පස්සේ බිල ගෙවලා රෝගියා එනවා. මේකයි සරල સિદ્ધාන්තය. අද වෙනකොට ලක්ෂ 5ක් අය කරන රෝගියෙක් ඇතුළත් කරන සමහර පෞද්ගලික රෝවල් වගකීමෙන් කියන්නේ ලක්ෂ 5ක් ලක්ෂ 5ක් දිනන සාමාන්‍ය මිනිහෙකුට රෝහලකට යන්න. දැන් රාජ්‍යංශ රෝහල ඇඳන්නේ නැහැ. කොරෝනා වලින් පිරීලා ලක්ෂ 5ක් හොයා ගන්න ඕනේ පෞද්ගලික ආංශ රෝහලකට යන්න. අපි දන්නවා මේ නිරෝධායනය කොරෝනා ප්‍රතිකාරත් බිස්නස් එකක් කරගෙන තියෙනවා. දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයත් සම්බන්ධ වෙලා හෝටල් ගණනාවක් කරගෙන තියෙනවා කොරෝනා වල ප්‍රතිකාර කරන්න. ඒ ප්‍රතිකාර කරන හෝටල් වලට කෙනෙකුට ගියත් පෞද්ගලික ආංශේ සෞඛ්‍ය ආංශයට මේක රජයේ බෑ බර දරලා දෙනවා නොමිලේ. පෞද්ගලික ආංශේ වෙන කෙනෙක් දැම්මොත් ඒ කෙනාට දවස රුපියල් 12000ක් 13000ක් ගෙවන්න ඕනේ. දවසක රුපියල් 12000ක් 13000ක් ගෙවන්න. ඒතර මේ පෞද්ගලික රෝවල් සමහර අය මේ ඇඩ්මිෂන් එකේදී රෝගියා ඇතුළත් කිරීමේදී ලක්ෂ 5ක මුදලක් අය කරනවා. ඉතින් කොරෝනා දෙයියනේ බිස්නස් එකක් කරගන්න එපා. මේ අහිංසක මිනිස්සු මැරෙන්නේ දවසට 200යි. 4000කට වඩා වැඩි සංඛ්‍යාවකට කොරෝනා හැදෙනවා. දැන් මරණ 8000 පැනලා තියෙනවා. මේක බිස්නස් එකක් කරගන්න එක නෙමෙයි ඕනේ. ඉතිහාසයේ අම්බ කරපු සල්ලි වලින් කොටසක් මේ අහිංසක මිනිස්සුන්ට දෙන්න. පුළුවන් නම් අද නොමිලේ ප්‍රතිකාර කරන්න. නොමිලේ. එහෙම විඥානයක් හදාගන්න මේ රට වෙනුවෙන් රටේ මිනිස්සු වෙනුවෙන්. මේව හම්බ කරලා කොහෙද අරන් යන්නේ? අවසානයේ කොරෝනා හැදලා මැරිලා යනවා. අපේ රට ඕනතරම් ව්‍යාපාරිකයෝ මැරුණා. ඒක නිසා කරුණා කරලා ආණ්ඩුවට අපි කියනවා මෙයා පාලනය කරන්න. ආණ්ඩුවක් තියෙන මෙයා පාලනය කරන්න. මිල පාලනය කරන්න. මේව පාලනය කරන්න බැයි නම් මොකටද ආණ්ඩුව? දැන් මේකට තියෙනවා ප්‍රයිවට් හෙල්ත් රෙගියුලේටරි කවුන්සිල් කියලා එකක්. පෞද්ගලික සෞඛ්‍ය නියාමන සභාව. මේ නියාමන සභාව ඇමතිවරයා කැඳවලා පුළුවන් කරන්න. ඇමතිවරයාගේ ප්‍රධානියා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් තමයි නිල ප්‍රධානියා. ඒකට කැඳවලා කියන්න පුළුවන් මේක තමයි මිල. රෝගියෙක් ඇතුළත් කරනවා මෙන්න මේ මිලට කරන්න ඕන. නැත්තම් කරන්න බෑ. නීතියෙන් තහනම් කරනවා, දඩුවම් කරනවා. ඒව මිලක් දුන්නා නම් මේක කරනවා. ඕනෑ ඕනෑ හැටියට මිනිසුන් සූරා කන්නට ඉඩ දීලා තියෙන වර්තමාන ආණ්ඩුව. ඉතින් මේක බරපතල ප්‍රශ්නයක්. එක පැත්තකින් මැරෙනවා, එක පැත්තකින් මරණ බිය, අනිත් පැත්තෙන් රෝග බිය, අනිත් පැත්තෙන් රෝහලට ඇතුළත් වීමේ බිය. ඇතුළත් වෙන්න බෑ ලක්ෂ 5ක් නැත්තම්.
නිසා මේවා ටිකක් බරපතල ප්‍රශ්න. අනිත් පැත්තෙන් තව කෙටි කාරණා දෙකක් අපි දැක්කා. මේ අපේ නාලිකාවකට ඇවිල්ලා ජාතික රූපවාහි නාලිකාවට ඇවිල්ලා මිලින්ද රාජපක්ෂ කියන මහත්මයා මේ අපිට මඩ ගන්න පටන් ගත්තා. තවත් මේ කෙකනාගේ කූට උපක්‍රමයක් වෙලා තියෙනවා අපිට මේ වෙලාව මඩ ගන්න එක. අපි කියන්නේ විද්‍යානුකූල අදහස්. සෞඛ්‍ය ශාස්ත්‍රයේ මේ වෘත්ති කියන විදිහට අදහස් අපි කියන්නේ. ඒ අදහස් වල පරස්පරතාවයක් තියෙනවා නම් කරුණාකරලා එන්න අපිත් එක්ක විවාදයකට. ප්‍රසිද්ධියේ ඕන තැනක එක්ක channel එකේ එක්ක පිටණියක අපිට ප්‍රශ්නයක් නෑ. අපි කියන්නේ ඔප්පු කරනවා අපි. දැන් ඔහු කියනවා අපි ලොක්ඩවුන් එක බලහත්කාරයෙන් කර අපි වරාය වහන්න කිව්වලු. මේ සමන්රත්නප්‍රිය වරාය වහන්න කිව්වලු. සමන්රත්නප්‍රිය කොහෙවත් වරාය වහන්න කිව්වේ නෑ. වැරදි මත මේ සමාජගත කරන්න උත්සාහ කරන්න එපා. මඩ ගන්න උත්සාහ කරන්න එපා. අපි කිව්වේ ලොක්ඩවුන් එක නම් ලොක්ඩවුන් එකක් විදියට කරන්න ඕනේ. අද වෙනකොට 130 40ක් මහපාරේ. එහෙම ලොක්ඩවුන් සාර්ථක වෙන්නේ නැහැ. ආර්ථික ප්‍රශ්නෙකුත් තියෙනවා. ආර්ථික කළමනාකරණය කරන්න ඕනේ. අපේ මේ නිෂ්පාදන අපනයනය කරන්න ඕනේ. ඒකන ගැටලුවක් නැහැ. ඉතින් ඒව කළමනාකරණය කරන තමයි ආණ්ඩුවක් ඉන්නේ. ආණ්ඩුව එක හරියට කරන්න. කොරෝනා බෝ වෙන එක වළක්වමින් මේ වැඩේ කරන්න කියන එක තමයි අපි කිව්වේ. අපි කිව්වේ. එහෙම නැත්නම් වරාය වහන්න කියලා කිව්වේ නැහැ. එහෙම අසනීපයක් අපිට නැහැ. ඉතින් මෙයා මේ ජාතික සංවර්ධන මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂකවලු. ඉතින් මේ අපි කියන දේ තේරුම් ගන්න බැරි මිනිහෙක් ජාතික සංවර්ධන මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ කෙනෙක් කියලා කරලා වැඩක් තියනවාද? ඉතින් රටේ සංවර්ධනයට අනිත් පැත්ත හැරලා තිනු ඔකින්ද තමයි. අද ඍණ ආර්ථිකය ලෝකයේ මේ රටවල වල ආර්ථිකය ගැන හොයන දර්ශක අපේ රට ණයක් ගෙවන්න බැරි රටක් බවට නම් කරලා තියෙනවා. ඉතින් මේ වගේ මිනිස්සු දාගත්තම ඔය වගේ තත්ත්වයට පත් වෙන එක ගැන අහන්න දෙයක් නැහැ. අනිත් එක අපි දැක්කා ඇමතිවරේ කියනවා කොරෝනා කියන්නේ මේ හෙම්බිරිස්සාවක් වුණක් වගේ එකක්. මේකට මොකටද මේ කලබල වෙන්නේ කියලා. ඉතින් මන් දන්නේ ඇයි මේකට කලබල වෙන්නේ කියන එක අහන්න කියලා. මේවා හරියට දැනගෙනද මේ කතා කරන්න කියන කාරණේ පිළිබඳව ප්‍රශ්නිකුත් තියෙනවා. නිකන් බලන්න කොරෝනා වලින් අද ලෝකේ රෝගීන් වාර්තා වෙනවා මිලියන 210ක් විතර. මරණ වාර්තා වෙනවා 145ක්. 145ක් මිය ගියපු රෝගයකට තමයි මේ කැස්සේ මිරිසාව කියලා කියන්නේ. අපේ රටේ මරණ 8000ක්. දවසකට රෝගීන් 5000 පයින්නවා. දැන් ගිය සතියේ දත්ත වර්ධනවල 5000 පැන්නා. හරි. මරණ 8000ක් වාර්තා වෙලා තියෙනවා. රෝගීන් අපේ රටේ මිනිස්සු බියෙන් සලිත වෙලා ඉන්නවා. ගෙවල් වලින් එළියට බහින්නේ නැහැ. අපේ රටේ ආර්ථිකය කඩන් වැටලා තියෙනවා. ආර්ථික ඍණ වෙලා තියෙනවා. 80 තිබිච්ච සීනි 220 වෙලා තියෙනවා. හරි. රුපියල් 100 දෙන්නම් කියපු 17 එක රුපියල් 300ක් වෙලා තියෙනවා. පරිපිකුලේ රුපියල් 60 දෙන්නම් කියපු එක අද 200 ගණක් වෙලා තියෙනවා. මේ කොරෝනා හින්දා තමයි. මේ සමස්ත වෙලා තියෙන කොරෝනා හින්දා. අද දරුවොන්ට දෙමව්පිය ළඟට යන්න බෑ. සෞඛ්‍ය ශාස්ත්‍රයේ 150,000ක් සේවක සේවිකාවෝ ඉන්නවා. ඒ අය වැඩ කරලා ගිහිල්ලා කාමරවල ඉන්නේ. දරුවෙක් ළඟට යන්නේ නැහැ. දරුවා අම්මලා ළඟට එන්නේ නැහැ. ඒගොල්ලෝ අඬනවා. දරුවා තමයි උයාගෙන පියාගෙන කන්නේ. අම්මලා තාත්තලා දුරකට නැවතුමක්වත් දෙන්නේ නැහැ. රෝහලකින් එදා වගේ. මේවා කියනවා මේ ළමයි. මේ වගේ තත්ත්වයකටපත් වෙනවද කැස්සකට හෙම්බිරිස්සාවකට? කැස්සකට හෙම්බිරිස්සාවකට මේ වගේ තත්ත්වයකටපත් වෙනව නම් කැහි කැසි හැදිලා තියෙනවනේ මේකටත් කලින් මොන දාන මේ රටේ මේ ලෝකේ. හෙම්බිරිස්සාව හැදිලා තියෙනවනේ. ඉතින් කොරෝනා කියන්නේ එකක් කැස්සෙන් බිරිසාව ගැන තව එකක්. මේකට බය වෙන්න ඕනේ. බය බය වෙලා මේ මේ ඇඳන් ගැට හැංගෙන්න ඕනේ නැහැ. පුටු ගැට හැංගෙන්න ඕනේ නැහැ. ඒකට අදාළ තත්ත්වයන් අපි නිර්මාණය කරගෙන පරිස්සම් වෙන්න ඕන. පරිස්සම් වෙනා වගේම ඒකේ සමාජ දුරස්ථභාවයේ ඉන්නත්කරණය ලොක්ඩවුන් මේ සියලු දේවල් ක්‍රියාත්මක කළා මේක පරාජය කරන්න ඕන. ඉතින් මේක තේරෙන්නේ නැත්තම් මේක පාලනය කරගන්න බෑ. ආණ්ඩුවේ හුඟක් අයට මේක තේරෙන්නේ නැහැ කියන එක තමයි එක පැත්තෙන් අපිට කියන්න තියෙන්නේ. එක පැත්තෙන් උද්දච්චයි, අනිත් පැත්තෙන් මෝඩද මන්දා, අනිත් පැත්තෙන් මේක තේරෙන්නේ නැහැ. හැබැයි ඉතින් කැස්සෙන් මිරිසාව නියුමෝනියා වලට ඇරුණොත් මූදර බයින තමයි සිද්ධ වෙන්නේ. ඔව් ස්තුතියි.